ආ මගේ පුතා ගෙදර ආවද? මොකෝ පුතේ ඇස් දෙකත් එක්ක අමුතු වෙලා. ඔයා සනීප නැද්ද? මගේ පුතාට මොකද්ද මේ වෙලා තියෙන්නේ? එයා මොකද මේ අමුතු වෙලා? මගෙන් වැරැද්දක් අත් වුණාද මගේ දරුවට? නැත්නම් මොනවට හරි මේ ඇබ්බැහි වෙලාද? නෑ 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 නෑ. මගේ දරුවා කවදාකවත් එහෙම කරන්නේ නෑ. මගේ කොල්ලා මට විශ්වාසයි. මල්ලි ඔයා එනවා කවුරු හරි දැක්කද? කවුරුත් දැක්කේ නෑ ඇයි මේ බඩු බාර ගෙනාවද මොකෝ? බඩු බාර දිනවා මල්ලි, මේ මගේ යාළුවෙක්ගේ බෝට් එකක් තියෙනවා සුපිරි, ඔයා මං එක්කන් යන්නම්. එහෙනම් අපි යන්. හරින් ඩයල් එක තමයි, එයා තමයි අපිට බඩු දෙන්නේ. අර අයියා? ඔව් එයා තමයි. ගෙනල්ලත් දන්නේ නෑ. ගෙනල්ලා ඇත්තේ මං කියලා තිබ්බේ. මේ මචං මං කිව්වේ ඩයල් එක මෙයා තමයි, මෙයාට තව බඩු දෙන්න ඕනේ. මල්ලි බඩු ටික නම් හරි ඔයගොල්ලෝ අරගෙන යනවා මාත් එන්න.